ආයුබෝවන් සුබ දවසක්. හෝම්මේඩ් ජය අද ඔයාලට කියලා දෙන්න යන්නේ ටෙස්ට් ලෑම්ප් එකක් කොහොමද අපි ගෙදරදිම හදාගන්නේ කියලා. මම මේ සඳහා භාවිතා කරන්නේ පරණ ඉවත් කරන ලද ටෙස්ටර් එකක් සහ LED බල්බ් කීපයක් යොදාගෙන තමයි මේක නිෂ්පාදනය කරන්නේ. ඉතින් අපි බලමු කොහොමද මේක හදන්නේ කියලා. මුලින්ම මම LED බල්බ් ටික හදාගන්න විදිය කියලා දෙන්නම්. මේ සඳහා මම LED බල්බ 4ක් භාවිතා කරනවා. ඒකට හේතුව මම මේක අපි වාහනයක ටෙස්ට් ලෑම්ප් එකක් විදිහට තමයි මේක පාවිච්චි කරන්න හදන්නේ. ඒ සඳහා 12 volts භාවිතා වෙන්නේ වාහනවල. ඒ හන්දා මේ LED 4ක් මම යොදා ගන්නවා. එක LED එකට වෝල්ට් 3 ගානේ වගේ බෙදලා යන නිසා 3 වරක් 4 12ක් වගේ වෝල්ටේජ් එක හදා ගන්න තමයි මම මේ විදිහට කරන්නේ. හොඳයි අපි එහෙනම් බලමු කොහොමද හදන්නේ කියලා. රූපේ පරිදි බල්බ් ටික අපි ශ්‍රේණිගතවයි සම්බන්ධ කරගන්නේ. පළවෙනි බල්බ් එකේ ඍණාග්‍රය, දෙවෙනි බල්බ් එකේ ධනාග්‍රයට, දෙවෙනි බල්බ් එකේ ඍණාග්‍රය, තුන්වෙනි බල්බ් එකේ ධනාග්‍රයට අනේ මේ විදිහට අපි මේක කන්ටිනියු කරගන්න ඕන. අපි මේ විදිහට බල්බ් ටික පාස ගන්න ඕන. මම මේ ටෙස්ටර් එකේ තුඩ ග්‍රයින්ඩරේ ආධාරයෙන් තියුණු කරගන්නවා. ඒකට හේතුව තමයි අපි ෆියුස් බෝඩ් එකක් චෙක් කරන්නේ වාහනයක වගේ. ගොඩක් පොඩි ෆියුස් තමයි තියෙන්නේ. එතකොට ඒකේ අපි මේ තුඩ තියුණුව තිබුණ නැති වුණොත් අපිට ඒ ෆියුස් එක කන්ටැක්ට් වෙන්නේ නැති වෙනවා හරියට. ඒ නිසා මම මේකේ තුඩ හොඳට ගා ගන්නවා. ග්‍රයින්ඩරෙන් ගාලා ගත්ත තුඩ ගොඩක් ෂාප්. ඒ නිසා වැලි කඩදාසියක් ආධාරයෙන් තුඩෙහි තියෙන ෂාප් ගතිය ටිකක් අඩු කරගන්නවා. මේ විදිහට වැලි කඩදාසිය ගාලා අවශ්‍ය ප්‍රමාණයට ෂාප් ගතිය අඩු කරගන්න. ශ්‍රේණිගතව සම්බන්ධ කරගත් LED 4 ධනාග්‍රය තමයි අපි සම්බන්ධ කරගන්න ඕන ටෙස්ටර් එකේ තුඩට. ඒ නිසා මම ටෙස්ටර් එකේ තුඩෙහි අනිත් කෙළවරට වයර් එකක් සම්බන්ධ කරගන්නවා. මේ විදිහට. පස්ම භෞතික ආධාරයෙන් එක තේයන් ටිකක් තියාගන්න. පස්සේ ටෙස්ටර් එකේ අපි ඇතුළට මේ වයර් එක දාගෙන වැඩි හරිය කපලා දාලා LED බල්බ් 4 ධනාග්‍රය මේ වයර් එකේ කෙළවරට සම්බන්ධ කරගන්න.
පස්සේ අපි ඒ කෙලවට ඊයන් ටිකක් තියාගන්න. ඊට පස්සේ අපි LED වල ඍණ අග්‍රයට මේ විදිහට වයර් එකක් සම්බන්ධ කරගන්නවා. මේ සම්බන්ධ කරගන්න වයර් එක තමයි අපි වාහනේ බොඩි අර්ත් එක විදිහට පාවිච්චි කරන්නේ. එතකොට මේක වාහනේ කොහේ හරි තැනකට බොඩියට අර්ත් කරලා ඊට පස්සේ තමයි ෆියුස් බෝඩ් එකට අපි මේ ටෙස්ට් එකේ උඩ තියලා චෙක් කරන්න ගන්න. මේ විදිහට බල්බ් ටික ඇතුළට දාගන්නවා. බොහොම ලේසියෙන් Tamanටම හදාගන්න පුළුවන් විදිහට තමයි මම මේක නිර්මාණය කරලා තියෙන්නේ. ගෙදර ඉවත් කරන ටෙස්ට් එකක් පාවිච්චි කරලා අපිට මේ විදිහට එකක් හදාගන්න පුළුවන්. ඊයින් පස්සේ මේ වගේ ක්‍රොකඩයිල් ටිප් එකක් අපි අරගෙන මේ වයර් එකේ කෙළවරට සම්බන්ධ කරගන්න. මේ ක්‍රොකඩයිල් ටිප් එක තමයි ඍණ අග්‍රේ. ඒ කියන්නේ බොඩි අර්ත් එක තමයි මේ තියෙන්නේ. මේක ඇත්තටම අපි ටෙස්ට් ලැම්ප් එකක් විදිහට පාවිච්චි කරනවා කිව්වහම මේකේ ප්‍රයෝජන ගොඩක් ගන්න පුළුවන්. එකක් තමයි බැටරි එක අපිට පුළුවන් මේකෙන් වෝල්ටේජ් එක චෙක් කරගන්න පුළුවන්. වෝල්ටේජ් එකක් තියෙනවද? බැටරිය ඩෙත් වෙලාමද? ඊට පස්සේ අපිට තව මේක ඇඩ්වාන්ස් කරලා අපිට ගන්න පුළුවන් වයර් එක කනෙක්ටිවිටි එක. වයර් එකක් ඇතුලෙන් කැඩලා තියෙනවද කියලා ඒ විදිහටත් බලා ගන්න පුළුවන් මේකෙන්. හැබැයි ඒ සඳහා පොඩි බැටරියක් අවශ්‍ය වෙනවා. 12 වෝල්ට් බැටරියක් අවශ්‍ය වෙනවා. 12 වෝල්ට් බැටරියක් හෝ 12 වෝල්ට් කියන්නේ පවර් සප්ලයි එකක් අවශ්‍ය වෙනවා. ඉතින් ඒ පිළිබඳව මොනවා හරි දැනගන්න අවශ්‍ය නම් පහළ කමෙන්ට් බොක්ස් එකේ කමෙන්ට් කරන්න. මේ විදිහට අපි ක්‍රොකඩයිල් ක්ලිප් එකට වයර් එක සම්බන්ධ කරගන්නවා. පස්සේ අපි ග්ලූ ගන්න එක ආධාරයෙන් ග්ලූ ටිකක් අපි මේ මෙතන සිදුර වැහෙන්න දා ගන්නවා. ඊට පස්සේ එතකොට මේ වයර් එක ඇදලා ඉන්න එක නතර වෙනවා. මේ විදිහට මම ටෙස්ට් එකේ ඍණාග්‍රය සම්බන්ධ කරගන්නවා බැටරි ඍණාග්‍රයට. එහෙම නැත්නම් බොඩි එකට අත් කරගන්න පුළුවන් අපිට. ඊට පස්සේ මම මේ විදිහට ෆියුස් ටික චෙක් කරගෙන යනවා. ෆියුස් එකේ අග්‍ර දෙකක් තියෙනවා. ඒ අග්‍ර දෙකේ බල්බ් එක දැල් වෙනවා නම් මේ ෆියුස් එක හොඳයි. එක අග්‍රයක් පමණක් දැල් වෙනවා නම් අනික අග්‍රේ දැල් වෙන්නේ නැත්නම් ඒ කියන්නේ ෆියුස් එක පිච්චිලා. අන්න මේ ෆියුස් එකේ එක පැත්තක් පත්තු වෙන්නේ නැහැ. අපි ගලවලා බලමු. ෆියුස් එක පිච්චිලා තියෙනවා. ඒකට අපි අලුත් එකක් දානවා. දැන් බලමු. හරි. දැන් දෙපැත්තම පත්තු වෙනවා. ඒ කියන්නේ අපේ ටෙස්ට් ලැම්ප් එක සාර්ථකයි.
තවත් මෙවැනි වටිනා වීඩියෝ නැරඹීමට හෝම්මේඩ් ජය YouTube channel එක subscribe කරලා තියාගන්න.